දයාල ඉතිං ඔක්කොටම කොහොමද සුබදස කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම මේ වීඩියෝ එක වලට ගේන බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඇඩ්සෙන්ස් ටාගට් කරලා බ්ලොග් අඩවියක් හදාගන්න කියලා. අපි මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලා පාවිච්චි කරන වෙබ් බ්‍රවුසර් එකකින් බ්ලොග වෙබ් අඩවියට ප්‍රිවිෂන් එකකට තියෙන එකට ඔයාලා පාවිච්චි කරන බ්‍රවුසර් එකේ මෙහෙම බ්ලොග කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ ටැබ් එකට එනවා. මෙන්න මේ ටැබ් එකට ආවට පස්සේ මෙන්න මේ ෆේස් එකට එනවා. මේකට පස්සේ මෙන්න මෙතන ක්ලික් කරලා පස්සේ ඔයාලට බ්ලොගර්ලාගේ ඔෆිෂියල් පේජ් එකට යන්න පුළුවන්. එතකොට මේ පොඩ්ඩක් කිව්වොත් එහෙම බ්ලොග්ස්පොට් කියන්නේ Google විසින් ලබා දෙන නොමිලේජ් ලබා දෙන සේවාවක්. එතකොට මේ ගොඩක් ඇඩ්සෙන්ස් කරන්න පටන් ගන්නකොට ගොඩක් ඉගෙන සාමාන්‍යයෙන් ඒ ලෙවල් ඉවරලා ගෙදර ඉන්න කට්ටියට ඕල් වෙලා ගෙදර ඉන්න කට්ටියට උතුරු සාමාන්‍යයෙන් ෆ්‍රී ටයිම් එක ඉන්න කට්ටිය සාමාන්‍යයෙන් අතේ කිසිම කෝස්ට් එකක් දරන්න නැතුව ඇඩ්සෙන්ස් සරහා මුදල් උපය ගන්න අවශ්‍ය නම් ඒ හඳා වෙබ් අඩවිය හදා ගන්න ඕන නම් කිසිම වියදමක් නැතුව වෙබ් අඩවියක් හදා ගන්න පුළුවන් හොඳම විදිහ තමයි Google ලාගේ මේ බ්ලොග් ස්පොට් සේවාව. මේක සම්පූර්ණයෙන්ම 100%ක්ම ෆ්‍රී යාලා අපිට ලබා දෙන සේවාවක්. මොකද මේක හොස්ටින් කඩියුල් සහ වෙබ් ඩොමේන් එක යාලා අපිට ෆ්‍රී ලබා දෙනවා. ඉතින් ඔයාලා බ්ලොග් ස්පෝට් කියන බ්ලොග් සේවාව පාවිච්චි කරනකොට blogger.com ගියට පස්සේ ඔයාලට දකින්න දෙන මෙන්න මේ වගේ මුල් පිටුවක්. ඉතින් මෙන්න මේ පිටුවේ තියෙනවා මෙන්න මෙතන create a new blog කියලා. මෙන්න මේක ක්ලික් කරලා පස්සේ අපි මෙන්න මෙහෙම පොඩි window එකක් එනවා. මෙතන අපි දාන blog එකේ title එක, address එක සහ theme එක තෝරගන්න ඕනේ. මෙතනදී ඔයාලා ඔයාලගේ බ්ලොග් එක ඔයාගේ වෙබ්සයිට් එක හදන්නේ මොන වගේ කැටගරි එකක් යටතේද කියන එක මුලින්ම ප්ලෑන් කරන් ඉන්න ඕනේ. කියන්නේ සාමාන්‍යයෙන් ඔයා ගොඩක් දක්ෂ ටෙක් ගැජට් වල තියෙන ඔයා ගොඩක් දක්ෂ ගේම්ස් වල ගේම්ස් රිවියු කරන්න එහෙම නැත්නම් ඔයා ගොඩක් දක්ෂ මූවි රිවියු වල එහෙම නැත්නම් ඔයා ගොඩක් දක්ෂ හෙල්ත් ඇන් ෆිට්නස් වලට ඒ වගේ තියෙන විවිධාකාර කැටගරිස් බිස්නස් ඇන් කන්සල්ට් කරන්න ඒ වගේ ගොඩක් කැටගරි තියෙනවා. ඉතින් ඔයාලා ඔයා දක්ෂ ඔයාට පුළුවන් එක කැටගරි එකක් තෝරගන්න. මොකද කැටගරි ගොඩකට ඔයාගේ ටයිටල් එක අරන් යන්න එපා. මොකද එහෙම වුණොත් එහෙම ඔයාට ආවරණය කරන්න තියෙන අවකාශය ගොඩක් වැඩි වෙනවා. ඉතින් එහෙම වුණොත් එහෙම ඔයාට කාලයක් කරන් යද්දි මේ වෙබ්සයිට් එපා වෙන්න පුළුවන් හේතුන් තියෙනවා. ඉතින් ඒකින්ද එක කැටගරි එක විශේෂ කරගෙන ඔයා ඔයාගේ බ්ලොග් අඩවිය හදන්න තීරණය කරන්න. එතකොට ටයිටල් එක ඔයාලට කැමති ටයිටල් එකක් දාන්න පුළුවන්. මම මෙතනදී මගේ මම ඔයාලට මේක කියලා දෙන්න හදන බ්ලොග් එකක් ඉඳන් මගේ YouTube channel එකේ නමම මගේ ටයිටල් එක විදිහට පාවිච්චි කරන්නම්. ඊට පස්සේ ඇඩ්‍රස් එක එහෙම නැත්නම් ඩොමේන් එක මෙතනදී අපිට ඔයාලා සාමාන්‍යයෙන් දාන්න .lk, .com, .net වගේ ඩොමේන් එකක් ගන්න බෑ. මොකද එහෙම ගන්න ඕන නම් ඔයාලට සල්ලි විදන් ගන්න ඕනි ඉඳන්. මෙතෙන්දී අපි ගන්න අපි මුලින් දාන නමට .blogspot.com කියලා Google ලගේ බ්ලොග සේවාවත් එක්ක එකට සම්බන්ධ වෙච්ච web URL එක ඔයාලට එකට ෆ්‍රී ලබා දෙනවා. මොකද මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලා හරිය විදිහට keyword research කරලා හරිය විදිහට ඔයාගේ post එක ලිව්වොත් අපි ඔය ඉස්සරහට මම ඔයාලට කියලා දෙන්න අපි දැන්ට මෙතනට යමු වෙමු. මෙතනට අපි ඇඩ්‍රස් එක ගැන හිතද්දී ඔයාලා අකුළු තුනක වගේ ඇඩ්‍රස් එකකට යන්න එපා. මොකද ඒ වගේ ඇඩ්‍රස් වලට තියෙන තරංගය ගොඩක් වැඩි. එතකොට අකුරු 10 15ක ඇඩ්‍රස් එකට යන්නත් එපා. ඒක ටිකක් කරදරයි. එතකොට තමයි අනිද්දී තමයි ඔයා පාවිච්චි ඔයා යොදාගෙන URL එක එකපාරක් දැක්ක ගමන් කෙනෙක්ට සාමාන්‍යයෙන් Google search engine කියන්නේ අපි සර්ච් කරන මොන දේ හරියටම සර්ච් වෙන්න ඕනේ නැහැ. නිකන් ආලින් පාලින් ගියත් එයාලා අපිට එක හොයලා දෙනවා. ඒක හින්දා නිකන් එකපාර දෙපාර දැක්කට පස්සේ නිකන් අර ලාවට මතක හිටින අර ඇහි කොණෙන් මතක හිටින ඩොමේන් එක පාවිච්චි කරන්න උත්සාහ කරන හැම වෙලේම. එතකොට ඩොමේන් එක ඔයගේ තව දෙයක් තියෙනවා. එතකොට දැන් ඔයා දාන්න හිටින ඩොමේන් එක මුලින්ම Google එකේ සර්ච් කරලා බල. දැන් බැරි වෙලාවකත් ඔයා හිතනවා නම් ඔයා දාන්න ඉන්නවා නම් මම පොඩි උදාහරණයක් ගන්න. ඔයා හිතනවා මූවි සයිට් එකක් කරනවා නම් ඔයා හිතනවා මූවි සයිට් එකේ නම දාන්න film xy නැත්නම් film xyz එහෙම නැත්නම් film දාලා මොකක් හරි ඔය xyz නෝ ඔයාගේ අකුරු ටිකක් තියෙන එක. ඔයා මුලින්ම නිකන් Google එකේ නිකන් ගහලා බලන්න ඔයා
දාන්න ඩොමෙන එක නිකන් සර්ච් කර බලන්න. දැන් මම දැන්ට ඔයාලට පෙන්වන්න ඕන හින්දා මම හරියටම එන ඩොමෙන් එකක් පෙන්වන්න. ඔයාලා ගහන්න ඩොමෙන් එක ගුලි මුලින්ම Google එක සර්ච් කරලා බලන්න. දැන් මම හිතනවා මං කරන්න මූවි සයිට් එකක්. මං ඒක හින්දා මම දාන්න මගේ මූවි සයිට් එක නම ෆිල්ම් XYZ කියලා. අපි හැම සර්ච් කරපන් Google එකේ. filmxyz.com අන්න දැක්කද? මෙන්න මෙහෙම ෆස්ට් පේජ් එකක්. දැන් filmxyz කියලා මෙන්න මෙහෙම තියෙනවා. يعني ඔයාගේ web URL එකට මෙන්න මෙහෙම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ එකක් කියන්නේ සාමාන්‍යයෙන් ඔයාගේ blog එක ඉස්සරහ උට ගෙන්නන්න පුළුවන්. මොකද filmxy.blogspot.com කියලා ඔයාගේ ඔයා දැම්මොත් ඔයාගේ වෙබ් පේජ් එකේ ඔයාගේ වෙබ්සයිට් එකේ URL එක සාමාන්‍ය මෙන්න මේ අපි ගොඩක් බලන්නේ ෆස්ට් පේජ් එකනේ. මොකද සාමාන්‍ය ඕන කෙනෙක් ටාගට් කරන්නේ ෆස්ට් පේජ් එකට තමන්ගේ වෙබ්සයිට් එක රෑන්ක් කරන්න. ඒක හින්දා මේකේ ටයිටල් තියෙනවා XYZ film film XYZ තිබ්බට මේකේ තියෙන URL එක මේකත් මම blogspot.com එක ඩවුන්ලෝඩ් film made දිග දිග ඩොමේන් නැ මෙන්න මේ ඩොමේන් පාවිච්චි කරන්න එපා. මේ වගේ එකක් ඔයාලට යොදන්න පුළුවන් filmxy.blogspot.com කියලා. ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මොකද එහෙම එකක් අරන් නැද මෙහෙම එකක් අරන් නැති හින්දා ඔයාලට මෙන්න මේක රෑන්ක් කරලා මෙන්න මේ ෆස්ට් පේජ් එකට ගෙන්න ගන්න පුළුවන් අවස්ථාව ඔයාලට තියෙනවා. බැරි වෙලාවක ඔයා දැම්මොත් එහෙම වගේ blogspot.com එක filmxy කියලා. අන්න බලන්න. දැන් මෙන්න මේක පොඩ්ඩක් හොඳට බලන්න ඕන දෙයක්. මෙන්න මෙතනදී මේ filmxy filmxy.nl කියන සයිට් එක සාමාන්‍යයෙන් Google ලගේ ෆස්ට් පේජ් එකේ මෙන්න මෙහෙම රෑන්ක් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ෆිල්ම් එකේ මෙන්න මෙහෙම තියෙනවා නම් සම්පූර්ණ ෆස්ට් පේජ් එකම යාලට වෙන් වෙලා දෙනවා. යාලගේ හැමදේම මෙන්න වෙන් වෙලා තියෙනවා නම් මෙන්න මේ වෙබ් ඩොමේන් එකට ළඟින් යන රිලේටිව් වෙබ් ඩොමේන් එකට වයි යන්න එපා. මොකද blogspot.com කියන්නේ ශ්‍රී ලබාදෙන් සේවා. ඒ වගේම මේ වගේ සයිට් එකක් තියෙනවා කියන්නේ මේ වගේ ෆස්ට් පේජ් එකකින් තියෙනවා නම් ඔයාගේ ඔයා ගන්න ඩොමේන් එකට ළඟින් යන සයිට් එකක්. ඒ කියන්නේ මේ සයිට් එක ගොඩ පරණයි. ඩොමේන් අතොරිටි එක, පේජ් අතොරිටි එක, බැක් ලින්ක්ස් ගොඩක් තියෙනවා. මෙන්න මේ වගේ එකට තරඟ කරන ගොඩාක් අමාරුයි. ඒකින් දා ඔයාලා හොඳට මතක තියාගන්න. ඔයාලා ඔයාගේ වෙබ්සයිට් එකට දාන්න ඉන්න URL එක මෙන්න මෙහෙම ෆස්ට් පේජ් එකකට වෙන් වෙලා නැති ගොඩක් අඩු සර්ච් රිසල්ට් එකක් තියෙන ඩොමේන් එක තෝරගන්න හැම වෙලේම උත්සාහ කරන්න. ඒකත් මතක ගැතුව අපි ඩොමේන් එක තෝරගමු. ඉතින් මම මේ ලාවේ මම දාන්නම් get more help කියලා. අපි බලමු එහෙම ඩොමේන් එකක් තියෙනව නැද්ද කියලා. මෙහෙම දැම්මට පස්සේ මේ අපිට .com කියන එක ගන්න බෑ. මේක මේ බ්ලොග් එක තියෙනවා. ඒ කියන්නේ get more help.blogspot.com කියලා වෙන සයිට් එක නෑ කියලා එයාලා කියනවා. ඉතින් ඒකින් ද මට ඒක පාවිච්චි කරන්න පුළුවන්. දැන් බෙරලා ගත්තා ඔයා get more. දැන් ඔයා get more කියලා අපි දාලමු. මෙහෙම දැම්මර පස්සේ මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේ ඔයා දාන URL එක දාලා .blogspot.com කියලා දැම්මට පස්සේ ඒ URL එකෙන් වෙන බ්ලොග් එකක් බ්ලොගර්ලාගේ රෙජිස්ටර් කරලා තියෙනවා. මෙන්න මේ කහමාක් එක හම්බ වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ ඩොමේන් එක ක්ලියර් නම් මෙන්න මේ නිල් මාක් එකත් එක්ක මෙන්න මේ ක්‍රියේට් අ නිව් බ්ලොග් කියලා ඔයාගේ බ්ලොග් අඩවි ක්‍රියේට් වෙනවා. ඔන්න දැන් මගේ බ්ලොග් අඩවි ක්‍රියේට් වෙලා තියෙන්නේ get more help.blogspot.com මෙහෙම .com කියලා. මෙන්න මෙතනින් ඔයාට පුළුවන් මගේ බ්ලොග් එකේ තියෙන ඉන්ටර්ෆේස් එක මොනවද කියලා බලාගන්න. ඉතින් මෙච්චරයි. අපි දැන් කිසිම වැඩක් මොකක් කරලා නැහැ. ඉතින් ඒකින්ද කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. ඉතින් අපි දැන් පොඩ්ඩක් අපි බලමු කොහොමද අපි ඩෑෂ්බෝඩ් එක අඳුරගමු. මේ ඔයාලා මෙන්න මෙතෙන්ද ඔයාලට ගොඩක් වෙලාවට ඔයා දැම්ම යනවා නේ. මොකද දැන් මේ කාලේ තිබ්බ බ්ලොග ලගේ තිබ්බ ඉන්ටර්ෆේස් එක අලුත් වෙලා දැන් අලුත් විදිහට හැවිලද. ඉතින් ඔයාලා මුලින්ම ඔයා බ්ලොග් එක හදද්දි දැන් හදද්දි වයින් මෙතන නම් වෙනතන තියෙනවා try a new බ්ලොග් කියලා. මෙන්න මේක අනිවාර්යෙන් දෙන්න. ඒක අඳුර දුන්නාට පස්සේ එයාලගේ අලුත්ම බ්ලොග් ලගේ ඩෑෂ්බෝඩ් එකට ඔයාලව කන්වර්ට් වෙනවා. ඉතින් අලුත් බ්ලොග ඩෑෂ්බෝඩ් එක මේක ටිකක් WordPress ලා ටිකක් සමානයි. ඉතින් මේ ගොඩක් ඉස්සරලට ගොඩක් හොඳයි. හැමදේම තියෙනවා. ඉතින් මෙතෙන්දී අපි පොඩ්ඩක් ඩෑෂ්බෝඩ් එක ගැන දුරගමු. මෙතෙන්දී ඔයාලට ඔයාගේ සයිට් එකේ තියෙන ෆලෝස් ලා ගන්න, පෝස්ට් ගන්න, කමෙන්ට් ගන්න. එතකොට මෙතෙන්දී පෝස්ට් වල තියෙන රිවිව් එක කියන්නේ ඔයාගේ පෝස්ට් එක එක දවසට කී දෙනෙක් බල්ලද, මොන
වෙබ්සයිට ලිින් කල්ලා තියෙන් එතකට මේ හැමදේම වලට බලාගන්න පුල මෙත සම්පූර්ණම වලට දෙෙන පොඩි සවිසරමක විස්තර කෙටි එකැල්ලන්න වගේ මෙතිද පුළුවන්දව සතක පැ විසි හතරක දවස් තියක සහ මුළු ජීත කාලම ොක් පෝට් එක තියෙන දෙවල් බලාගන්න ඉතිමකවාගේ තිරමස්ට වෙනස් කරගන්න පුළුවන් මෙතන් දෙව ගුතම් බොක්ස් ඩස් බෝඩ මෙතන්ද තින පෝස්ට් කන ටැක් ලික්කට පස අපිට මෙ මේ ගරෙන මෙන්න මෙතැන්දී ක්‍රියටනි පෝස්ට් එක කලික්කල්ලවාගේ පලවෙන්න පෝස්ට් එක දාන්න පුළුවන් මෙතෙන්ඩ ස්ටේට්ස් තියෙනවා මෙතනි තමයි ඔයාගේ බ්ලොග්ගේ තිබුණ අරමංකාලින්කෝ දේවල්ට හැමෝම හැමදම් පෙන්න්න නිටවස කමෙන්ටස් මෙ මේ ටැක්කට පුළුවන් ඔයාගේ බ්ලොක්ස් පෝට්ගේ කොතන හරි කෙනෙක් ගිහිල්ල කමෙන්ට් එකත් දැම්මෝත් මෙන මෙතන්දී එකමෙන්් පෙන්න්නනවා දැන්ට කිසිු දෙ පෙන්න්න මකෝම කලු ලොග්ගයක් හිද මේ ගොඩක් වැදගත් දැන්ටනේ මේ විඩියෝසේ ඉස්සරහට මෙත මෙතනින් තමයි අපිට Google AdSense Direct ඔයාලගේ බ්ලොග්ස් පෝට්වලට කන ඔයාගේ බ්ලොග් අඩුවට කනෙට් කරන්න පුළුවන් ඕනින්ස්වලින් ඉතින් එක අපි ඉස්සරහට මංවට කියල දෙන්න මෙතැදි ඔයාගේ වෙබ්සයිට් එකට දාන්න ඕනි පේජ් තියනවා ඒ පේජ් හදන්නේ කොහොමද කියලා මෙතැදි වටම කියල දෙන්නම් ඉස්සරහට මේ පේජ්ජලි මේ පේජ් පෙන්නවා එතකොට ලේඅව් මේ ගොඩ වැදගත් දෙයක් මේක වැදගත් මංගේ මෙතනින් තමයි ඔයාගේ වෙබ්සයිට් එක තියෙන හැමදේම හැම දෙයක්ම හද ඒගෙන් අපිට ලස්සන කරන්න එඩිට් කරන්න හැමදේම පෙන්න්න මෙතරි මංවට දපොඩ විස්තරොත්තේම මෙතන වියූ බ්ලෝ කරාට පස්සෙ මෙන්න මේන තීම් එක මෙන්න මේ තීම් එක මෙහෙම නෙම ඇත්තරම අපි මෙතන මෙන්න මේ ලේව් ගිහිල් අපිට මේවලට පුළුවන් ස්ටීමෙන පෝඩ් දාන ජාකෝඩ් දාන එක ගැජට් එඩ් කරන්න හැමදේ මැට්කාට පස්ස මේක ලස්සන කළ ගන්න පුළුවන් මේ හැමදේම කරන්න තියෙන්නේ මෙතනි මේ ගොඩ වැදගත්තන්ගේයක් අප වෙබ්සයිට් එක ඉන්ටපේස් එකට ලස්සන කර ති ගැන ස්තර කතා කරමු ටීම්ස් මෙ මේ ගොඩ වැදගත් දෙයක් ඉතිං ස්ටම් ගැන දැනුම තියෙන කෙනෙක් නම් මේ මෙදන කස්ටමයිස් කරන්න ගිහට පස්සේ අපිට ලොකු දෙය කරන්න පුළුවන් මේ මෙතන තීම් එක බැග්‍රවන්් එක සහ මෙතන තක ගැජට් දාන්න පුළුවන් මේගේ එමෙනස් කරන්න පුළුවන් වගේ බ්ලොග් ස්පෝට්ගේ මොනමන ෆොන්ටල ඉදුවගේ සයිස් පේන නො නතකොට හැමදේ වෙනස් කරන්න පුළුවන් හැමදයම කරන්න පුළුවන් පසේ අපි අයි බැගියොත් එහෙම පුළුවන් මෙතන්දී මෙන්න මේ කලික්කඩ පස්සේ බැරිවෙලාකත් ඔයා මොකකරය අලුද්ධය ටෙස් කරන්න යනවලං ඔය මකර අලු ටෙම්පලේට් ඒකට යනවන මෙතැදි බැක් කරන්න පුළුවන් අයක රිෂ්ට කරන්න පුළුවන් පස මෙ වෙන ගොඩ වැරගතන්ග ෙඩිට ස්ටමල් කියන එක සාමාන්‍යයෙන් බ්ලොග් කරන කෙනෙට් අනිවාරෙන් ස්ටමල් දැනුමක්කින්දී තින්න ඕන්නම්මයි ඒත් එක ප්‍රශ්නයක් වෙන්න මොකද මමවලට කියල දෙන්නම් සාමාන්‍යයෙන් බේසික් බ්ලොග කෙනෙක්ට තියෙනු ස්ටමල් දැනුම ඉස්ර වීඩියෝ වලදී ඉතින් මෙතන් දෙම කරන්න පුළුවන් ඉරිවස මෙති සටික්ස් මේ ගොඩක් වැදගත් ොද කිෙනවානං වගේ බ්ලොග් ගඩවේ මේක තමයි අර හැමදේම රන් කරනද මෙතන්ද අපිට ටයිටල එක ඩිස්ක්‍රපෂන් එක ප්‍රවිස පොලිසි හමදීම දාන්න පුළුවන් පෝස්ටන් කමෙන්ශයාරය හදන්න පුළුවන් මේ මෙතන්ද අපිට පුළුවන් ඔයාගේ ඔයාගේ මේන් බ්ලොක්ස් ඔයාගේ මේන් පේජ්ජික වගේ ඔයාදාන පෝස්ට් කිය පෙන්න්නද කියලා කියන්න පතන් ඊමේල් එකේදී අපිට පුළුවන් ඊමේල්ල වෙනස්ක අපිට වෙන අලුත් ඊමේල්ල ගැට් කරන්න එක පබ්ලිෂ් කරන්න ලංවේ ෆෝමටන් ගට පස්සේ අපිට පුළුව ලංවේ වෙනස්කර ටයිම නස්කර හැමදේ වෙනස් කරන සර්ස් පිෆරන්ස් මෙතන ගට පස්සේ වෙන මේ ගොඩක් වැදගත් අපේ බ්ලොග් ගඩවිය අපි Google සර්චෙන්ජට එන්ට කරද්දි සහ ගොඩක් රෑන් කරදදිමික අපිට ගොඩක් වැදගත් දෙයක් ගොඩක් වැදගත් සමේ අදර්ස් කියනකින් අපිට මෙන් මේ ගොඩක් වැදගත් ඇනලිස්ටික අයිඩිය එක ගොඩක් වැදගත් දෙයක් ස්ට ගිල් දෙම මෙත ස සිටි කියන්නවාගේ සිටිං ඇඩ්බින් සවට වගේ ප්‍රොෆයිල් ලෙක් ගැන තින විස්තර මෙතිින් දෙනගන්න පුළුවන් ඉති මේ තමයි වගේ බ්ලොග් ස්පෝට් හදන්නගේට පස වාගේ ටයිල් එක දාලා වගේ URL එක දාලා ඔයා බ්ලොග් එක හැදුවට පස්සේ ඔයාගේ පළවෙනි පේජ් එක හදන්න කලින් ඔයා එන normal blog interface එක තමයි මෙන්න මේක. ඉතින් තව ගොඩක් දේවල් ඔයාලට කියලා දෙන්න සාමාන්‍යයෙන් මේ මම මේ වීඩියෝ සීරීස් එක මම මේ එක වීඩියෝ එකට ගත්තොත් එීම සාමාන්‍යයෙන් පැය දෙකක් තුනක් හතරකට වගේ දිග වෙන පුළුවන් මේක ගොඩක් කරදරයක් ඔයාලට බලන්න තියෙනවා හැමදේම වීඩියෝ එක විනාඩි 20කට අඩුවෙන් කරන්න බලාපොරොත්තු වෙනවා මේක මේ විඩියෝ සීරීස් එක පටන් ගන්න විතරයි
මේක තමයි බ්ලොග්ය හදන විදිහේ මූලික පියවර. තව ඉස්සරහට කොහොමද මේ හැමදේම කරන්න, ඔය කොහොමද සයිට් එක ලස්සන කරන්න, කොහොමද හරියම පෝස්ට් එකක් දාන්න, එතකොට ඇඩ්සෙන්ස් ඉල්ලන්න නම් ඔයාගේ අඩවික තියෙනවා නීති රීති මොනවද, ඊට පස්සේ ඔයා කොහොමද ඒක ඔප්ටිමයිස් කරන්න ඔයාගේ සයිට් එක, ඔයාගේ පේජ් එක, එතකොට ඔන් පේජ් SEO, ඔයා කොහොමද ඔයාගේ සයිට් එක ගූගල්ගේ රෑන්ක් කරලා ඒක අප් කරන්නේ, කොහොමද කෙනෙක් ඔයාගේ ටයිටල් එකට අදාළ දෙයක් හොයද්දි ඔයාගේ වෙබ් පේජ් රෑන්කින් හදන්නේ, කොහොමද ඇඩ්සෙන්ස් ඉල්ලන්නේ, කොහොමද ඇඩ්සෙන්ස් දාන්නේ, කොහොමද ඒකෙන් සල්ලි හොයන්නේ, මේ හැමදේම මම ඔයාලට ඔයාලට එකින් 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 ස්ටෙප් බයි ස්ටෙප් බයි ඉස්සරහ වීඩියෝ වලදී කියලා දෙනවා. ඉතින් මම අන්තිමන පොඩි දෙයක් කියලා වීඩියෝ එක අදී නවත්තන්න, මම Google e-money සම්බන්ධව අවුරුදු 4ක 5ක දිස් ඉඳලා එක එක දේවල් කරලා සමහරලාට සල්ලි අරන් දෙනවා, සමහරලාට සල්ලි බෙදා ගන්නලා දෙනවා, ගොඩක් දේවල් ඔට්ටු වෙවි, ගොඩක් ඉගෙන ගත්ත එකනේ තැලි ලැබෙලා. ඉතින් මම කැමතියි ඔයත් එක්ක බෙදා ගන්න. ඔයාලා හරි මාර් ඔයා ගන්න පළවෙනි ස්ටෙප් එකම හරි මාර්ගයට යොමු කරන්න. ඉතින් ඒක හින්දා තමයි මම මේ YouTube channel එක හැදුවේ සහ මම මේ වීඩියෝ දාන්නේ. ඉතින් ගොඩක් වැරදි ඇති මගේ සමහරලාට මගේ හටාඳ පැහැදිලි නැති වෙති, තව ඒවට සම්බන්ධව තේරෙන්නේ නැතුව ඇති. මම පුළුවන් තරම් තියෙන විදිහට ඔයාලට මේ වීඩියෝ එක හැදුවා. තව ඉස්සරහට ගොඩක් ඉම්ප්‍රූවමන්ට් එක ඔයාලට වීඩියෝ වලදී හම්බෙන්නම්. ඉතින් මම ගොඩක් ඉක්මනට මේ වීඩියෝ දාලා මේ වීඩියෝ සීරියස් එක ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාල එක දිගට මේ වීඩියෝ එක ඔයාලට එක දිගට මේ වීඩියෝ සීරියස් එක ඕන නම් සහ ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගත්තනම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම මතකතුව සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. මොකද මේ වීඩියෝ සීරීස් එකේ ගොඩක් වැදගත් ඔයාලට ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඉතින් අදට මම සමුගන්නම් බොහොම ඉක්මනින් මේ ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.